ඉතින් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ smallrig කියන බ්‍රෑන්ඩ් එකේ low budget video light එකක්. ඉතින් මේක Amazon එකේ offer එකක් තිබිලා තමයි මට හම්බුනේ $25කට. ඉතින් අපි මේක unbox කරලා බලමු. මේක මොන වගේ video light එකක්ද කියලා. ඉතින් අපිට box එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට smallrig කියන brand logo එක තියෙනවා. ඒවගේ මේ P96 කෙන මොඩල් එක දාලා තියෙනවා. මේක ෆොටෝ එකක් තියෙනවා. ඊට අමතරව මේක ස්පෙක්ස් ටික මෙන්න මේ විදිහට තියෙනවා. LED 96ක් තියෙනවා. ඩිම් කරන්න පුළුවන්. කලර් ටෙම්පරේචර් එක වෙනස් කරන්න පුළුවන්. වගේම 2800යි mAh බැටරි එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න වගේ පිටිපස්සේ තියෙනවා maximum power එක 5 watt. ඒ වගේම බැටරි capacity එක 8.14 watt hours තියෙනවා කියලා. ඉතින් අපි අන්බොක්ස් කරලා බලමු. ස්ටිකර් එකකින් තමයි බොක්ස් එක අයියලා තියෙන්නේ. ඉතින් මුලින්ම තියෙන්නේ මේ ලීෆ්ලට් එක. ලීෆ්ලට් එකේ නම් ඉතින් බොක්ස් එකේ තිබ්බ විස්තර ටිකම වගේ මේ ලීෆ්ලට් එකේ තියෙනවා. ලීෆ්ලට් එක අයින් කරගන්න. මේ විදිහට තමයි වීඩියෝ ලයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වීඩියෝ ලයිට් එකට අමතරව මෙන්න මේ විදිහට USB-C power cable එකක් තියෙනවා ඇතුලේ. කේබල් එක අයින් කරගන්න. ඉතින් මේ තියෙන්නේ smallrig brand එකේ අඩුවටම ගන්න තියෙන වීඩියෝ ලයිට් එක. අපි මේ power button එක එකපාරක් press කරලා බලමු. ඔයාලට පේන ඇති හොඳටම bright එළියකින් මේක පත් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ මම ලයිට් එක ඔෆ් කරගන්න නැත්නම් වීඩියෝ එකට පේන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ rotate කරන්න පුළුවන් wheel එකක් තියෙනවා. ඊට අමතරව මේ විදිහේ wheel එක press කරන්න පුළුවන් power button එකට අමතරව. ඉතින් wheel එකේ functions දෙකක් තියෙනවා. ඉතින් ආයෙත් පාරක් මම මේ විදිහට ලයිට් එක press කරා. ඉතින් මේ විදිහට wheel එක වම් පැත්තට කරකවනකොට වෙනවා ඇති ලයිට් එකේ brightness එක අඩු වැඩි වෙනවා. දකුණට කරකවද්දි වැඩි වෙනවා. වමට කරකවද්දි brightness එක අඩු වෙනවා. ඉතින් තව එකපාරක් press කරලා දකුණට කරකෙවුවොත් මෙන්න මේ විදිහට පේන ඇති color temperature එක ටිකක් warm white පැත්තට හැරෙනවා. වම් පැත්තට කරකෙවුවොත් color temperature එක cool light පැත්තට හැරෙනවා. ඉතින් ආයෙත් පාරක් මම press කරලා මම මේ විදිහට කරකෙවුවොත් මේකේ brightness එක වෙනස් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. සෑහෙනම bright එළියක් තියෙනවා. මම මේක off කරගන්න. ඒ වගේම මෙන්න මේ විදිහට කැමරාවට සහ tripod එකට mount කරන්න පුළුවන් මෙතන device එකක් තියෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ ලයිට් එක ගැන? මේක සාමාන්‍යයෙන් වෙන්නේ $31ක්. හැබැයි offer එකක් තිබිලා මට $25කට හම්බුනේ. ඉතින් ඒකින්ද මම මේක ගත්තා. ඉතින් මගේ වීඩියෝ වැඩවලට මම මේක පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ ලයිට් එක ගැන මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් ගිහින් එන්නම් මේ වගේ රිවිව් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකම් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම.